දැන් එනවා ඇල්සයිමර්. සරලව කිව්වොත් මතකය ගිලිහී යාම. හරි. දැන් බලමු. සින්දු තියෙනවා නේද? මතක අමතක අයිලු ගග. කෙලිම ඇල්සයිමර්. ගන්න. ඩිමෙන්ෂියා. ඇල්සයිමර් හැදෙන්නේ ඩිමෙන්ෂියා නිසා. ඩිමන්කියා නෙමෙයි ඩිමෙන්ෂියා. විසින් ආහාර ගැනීමට ස්නානය කිරීමට හා ඇඳ පැළඳ ගැනීමට නොහැකි තත්වයක් රෝගීන් තුල ක්‍රමයෙන් වර්ධනය වෙනවා. ඒ කියන්නේ ඒවා මතකනේ කරන විදිහ. තේරුණාද නිකන් Taman ඒක කොහොමද කරන්නේ වගේ ඒක එයා කල්පනා කර කර ඉන්නවා. ඇඳ බැඳගන්නේ. මාර්ගයේස ගන්නේ. අන්න ප්‍රශ්නේ. ඊළඟට මිනිසුන් හඳුනා ගැනීමට ඇති හැකියාව ගිලිහිලා යනවා. ඊටා සමීප පවුලේ සමාජිකයන් පවා හඳුනා ගැනීමට ඇති හැකියාව නැති වේ. මේක මෙහෙමයි සමහර වෙලාවට අමතක වෙන්න පුළුවන් හරිද? ඒක නෙමෙයි මේ කියන්නේ. සමහරවිට අමතක වෙනවා කියන්නේ ඔය අලුත් අවුරුදු දවස්වලට එහෙම මේ කවුද කින්ද මන්දවත් දන්නේ නෑනේ. ඒ ඉස්සරහට එනවන්න. මට හොඳට මතකයි අපේ පවුල එකතු වුණාම 30ක් විතර. ආච්චිලා ගෙදර සාලේ ඉඳ ගන්නවත් ඉඩන්නේ. ඉඳගත්තාම તો බලු කුක කෑ ගහනවා කී කී ගන්නවා මොකද පොඩි එකෙක් ඉන්නවා ඒක. කාගේ හරි පොඩි එකෙක් ඉන්නවා. මට මතකයි අපේ දැන් අන්තිමට වඳින වෙලාව වෙනවනේ ඒක තමයි ආතල්ම වෙලාව. වඳිනවා හැම වෙලේම දුන් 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 ගා වැඳ වැඳනකොට මට මතකයි අපේ නැන්ද හොඳට වඳිනවා අපේ අයියෙක්ට. ඇල්සයිමර් නෙමෙයි හරි? තම හොයාගන්න බෑ අරුත් ඉන්නවා කෙලින් හොඳට. ඊළඟ ඩොට් එක මොලේ මේක ඇත්තට මොලයක් තියෙන අයට තමයි වෙන්නේ. අනිත් දරුවෝ කලබල වෙන්නේ දැන් නැහැ. රෝගය බලපන්නේ වයස්ගත අයට ප්‍රවේණික සාධකත් හේතු වෙන්න පුළුවන්. මේක පවුලෙන් එන ලෙඩක් වෙන්නත් පුළුවන්. මෙතෙක් මේ රෝගය සඳහා ප්‍රතිකර්මයක් හොයාගෙන නැවුන්න කේස් එක. හයිලයිට් කරන්න. ප්‍රතිකර්මයක් සොයාගෙන නැත. ඔන්න වැඩි. අනිත් එක හැදුනොත් හැදිලා විනාශ වෙන කොටස් ආය නැවත මේ හැදෙන්නේ නැහැ. ඒකනේ. පාකින්සන්ස්. මේක පාකින්සන් කියලා කියන්නේ. ඔය දරුවන්ට හම්බෙලා නැද්ද වයසක උදවිය සමහර අය මේ අතපය ගැහෙන මෙන්න මෙහෙම නිකන්. සින්දු කියන අයත් ඉන්නවා ගායකයෝ. ඒගොල්ලෝ නෙමෙයි කියන්නේ. අතපය නිකන් එයා කොහොම ඉන්නද ගැහෙනවා. නිතර වෙන්නේ ඔළුව සැලෙන එක. My name is Khan කියලා ෆිල්ම් එක බලලා තියෙනවා. ඒ My name is Khan එකේ ෂාරුක් ખાන් රඟපාන්නේ පාකින්සන් රෝගියෙක් විදියට. මේ මෙහෙම ඔළුව ඔහොම ගලන කතා කරන්නේ. අන්න ඒගොල්ලෝ. මේක ටික ටික ඉන්නේ පුතා මේ. නිකන් මෙහෙම අත මෙන්න මෙහෙම Tamanට තේරෙනවා මෙහෙම ගැහෙනවා. මූලික අධීරවලදී වතුර වීදුරුව එහෙම ගත්තාම එකපාරට වැටෙනවා. තේරුණාද නිකන්? එතකොට දැනේ මේක එහෙම නෙමෙයි අර මේක ඇත්තටම වෙනවා මෙහෙම. Tamanට හිතා ගන්න බෑ. ඊට පස්සේ තමයි අනිත් එක ඒගොල්ලන්ට මේ බොත්තමක් දාගන්න ඒ වගේ දේවල් බැරි වෙනවා. තේරුණාද? ඊට පස්සේ මේක ඔය මට්ටමටම එනවා. එයාට මේක කන්ට්‍රෝල් කරගන්න බෑ. මම දෙකට දෙනවා සමහර වාහනවල ඩෑෂ්බෝඩ් එක උඩ තියලා තියෙනවා බල්ලෝ. උන්ටත් පාකින්සන් තමයි. රයිට්. නොවන පේශිතානය නිසා මුහුණින් හැඟීම් ප්‍රකාශ කළ නොහැකි වීම. ඒ කියන්නේ මසල් ටෝන් එක. දැන් අපි දැන් ඔන්න සර්ප්‍රයිස් වුණාම වගේ වෙනවා මේ ඉස්සිලා හැනවා. ඊට දැන් ඔන්න අපි හිතමු දැන් අපිට සස්පෙක්ට් සස්පිෂස් ගතියක් නෑ. ඊට පස්සේ දුක හිතෙනවා. මේ ඒතර අරගොල්ලන්ගේ වැටේ දෙන පුතා මේ මසල් වලට ඒ අදාළ මේ පණිවිඩ ටික එන්නේ. හිතේ තියෙන හැඟීම. ඔයාලට කෝටියක ස්වීප් එකක් වටලා. නියමයි නේද? ඔගේ තමයි කිව්වේ. හරියන්නේ. ඔයා මෙඩිසින් තෙරලා. ඉතින් මොකද? මගේ නෙමෙයි. මගේ. අන්න රයි.